Hello, welcome to Code Me. ඔයාලම එකතු වෙලා ඉන්නේ CSS tutorial series එකේ 7 වෙනි tutorial එකත් එක්ක. මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ CSS with සහ max with කියන properties දෙක අතර වෙනස. ඔයගොල්ලන් දැනටමත් දන්නවා අපි මේ CSS වල with කියන property එක භාවිතා කරන්නේ අපේ block elements වල පළල වෙනස් කරගන්න. එතකොට මොකද්ද මේ max with property එක කියන්නේ? අපි ඒක බලමු demonstration එකේදී. මම මෙතන මගේ sample HTML එක open කරගෙන Chrome browser එකේ run කරගෙන තියෙනවා. ඒ වගේම මගේ external CSS එකත් මම මගේ HTML එකට link කරගෙන තියෙනවා. අපි මුලින්ම බලමු මේ with කියන property එක block elements වලදී කොහොමද භාවිතා වෙන්නේ කියලා. මම div එකක් ලියා ගන්නවා. මේ div කියන්නේ block element එකක්. This is an element with 700 pixels. මම දැන් මෙතනදී හදා ගන්න යන්නේ පික්සල් 700ක් දිග එලිමන්ට් එකක් div එකක්. මම මේකට ස්ටයිල් එකක් දාගන්නවා ඔයගලන්ට පැහැදිලි වෙන්න. border මම දාගන්නවා 5 pixel solid red border එකක්. මම දැන් මේක refresh කරාම ඔයගලන්ට පේනවා මගේ එලිමන්ට් එක full width එකම අරගෙන තියෙනවා. මේක block element එකක් නිසා මම මේක resize කරනකොට ඔයගලන්ට පේනවා මගේ මේ element එක full width එකම අරගෙන තියෙනවා. දැන් මම මේක pixel 700ක element එකක් කරගන්න ඕන නිසා මම මොකද කරන්නේ width එක 700කට set කරගන්නවා. refresh කරාම ඔයගලන්ට පේනවා මගේ width එක pixel 700කට සීමා වෙලා තියෙනවා. ඊට පස්සේ දැන් හිතන්න මම මේ window එක මගේ දැන් 700යි pixel එක මෙතන ඉඳලා මෙතනට තියනවා. මම මේ window එක කුඩා කරනවා මේ වගේ. එතකොට ඔයගලන්ට පේනවා මෙන්න මෙතන යටින් scroll bar එකක් එනවා. මගේ width එකට හරියන්න මේ width එක ලොකුයි මගේ window එකට වඩා. මගේ එලිමන්ට් එකේ width එක ලොකුයි window එකට වඩා. එතකොට මේ වගේ scroll bar එකක් එනවා යටින්. මට සම්පූර්ණ එලිමන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්න. මේක 700ට වඩා වැඩියෙන් තියෙනකොට scroll bar එකක් පේන්නේ නැහැ ඔයගලන්ට. ඒතකොට scroll bar එකක් අවශ්‍ය නැහැ. 700ට වඩා අඩු window width එකක් ආව ගමන් ඔයගලන්ට පේනවා මගේ මෙතනින් යටින් scroll bar එකක් එනවා. එතකොට මේක දැන් මේ වගේ window එකක ගැටලුවක් නොවෙන්න පුළුවන්. ඒත් හිතන්න දැන් අපි web page හදනකොට අපි හදන අපේ web page එක හදන device එකේ නෙවෙයි devices screen size එක window size බොහෝ ගණනක් තියෙන devices වලට හරියන්න තමයි අපි අපේ web page එක හදාගන්නේ. එතකොට මේ window size එක device එකකින් device එකට වෙනස් වෙනවා. එතකොට හිතන්න මේ වගේ එලිමන්ට් එකක width එක අපි set කරගෙන තියාගන්නකොට මෙම scroll bar එකක් ආවම පොඩක් අවුල් කියන්නේ ඒක නිකන් අපේ page එකේ layout එකට බලපානවා. එතකොට අපි ඉස්සරහදී කතා කරනවා responsive web pages කියලා. එතකොට මේ responsive web page එකක් හදනකොට smoothly අපේ web page එක වැඩ කරන්න මේක ප්‍රශ්නයක් වෙනවා. එතකොට මේ layout එකට මේක ප්‍රශ්නයක් වෙන නිසා අපිට පුළුවන් මේ max width කියන property එක භාවිතා කරන්න. මම දැන් මේ div එක මම කලින් තිබ්බේ width මම මේක max width කියලා දාගන්නවා. max width property එක භාවිතා කරාම මම මේක refresh කරගන්නවා. එතකොට දන්න මම මේක 700ට වඩා වැඩි window එකක් තියෙනකොට ප්‍රශ්නයක් නැහැ. මම මේක 700ට වඩා අඩු කරනකොට ඔයගලන්ට පේනවා මගේ window එකේ size එකට හරියන්න එයා element එක හදා ගන්නවා. scroll bar එකක් add කරගන්නේ නැහැ. එයා element එක window එකේ width එකට හරියන්න හදා ගන්නවා. එතකොට මේකේ තියෙන මේ max width කියන එක භාවිතා කරන එකේ වාසිය තමයි අපිට horizontal scroll bar එකක් ගන්නෙ නැතුව අපි web page එක open කරන window එකේ size එක අනුව අපේ element එකේ width එක එයා හරියට හදා ගන්නවා. එතකොට අපිට කිසි ප්‍රශ්නයක් නැතුව smoothly අපේ web page එක ඕනම size window එකක
වැඩ කරවා ගන්න ලේසි වෙනවා. මේක ගොඩාක්ම වැදගත් වෙන්නේ අපි responsive web pages හදනකොට අපේ layout එක ඒ විදිහටම තියාගෙන අපේ web page එක smoothly වැඩ කරන්න පුළුවන් වෙනවා මේ max width කියන property එක භාවිතා කරලා. right. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොටස. ඊළඟ වීඩියෝ එකේ ඉක්මනින්ම හම්බ වෙමු.